සුබ දවසක් කියලා පිළිගන්නවා channel එකට. ඉතින් අද අපිට කාර් සෙට් එකක් තමයි රිපෙයාර් කරන්න තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති. ඩිස්ප්ලේ එකක් තියෙනවා වීඩියෝත් බලන්න පුළුවන් කාර් සෙට් එකක් තමයි රිපෙයාර් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ කාර් සෙට් එකේ රිපෙයාර් එක කියන්නේ කස්ටමර් ගෙනල්ලා දෙනකොට ගෙනල්ලා දීලා ඉවරලා මට කිව්වා ඉක්මනට ගලවලා බලන්න කියලා. ඉතින් කස්ටමර් ඉස්සරහා මේක ගලවන්න උනා මට. නැත්තම් මං හිටියේ ඔයගොල්ලෝ ඉස්සරහා මේක ගලවන්න. මොකද මේක ගොඩක් පරිස්සමෙන් ගලවන්න ඕන අයිටම් එකක් නිසා. මේකේ DVD from මේකුත් එනවා. ඊට පස්සේ මම කස්ටමර් ඉස්සරහා ගලවලා බැලුවා. ගලවලා බලද්දි ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. මම හිතන්නේ පේන්නේ නැති වෙති. මේ හරිය කළු වෙලා තියෙනවා. මේ කැපසිටර් එක ගිහිල්ලා තියෙනවා. ඉතින් කරන්ට් එකට ගැහුවේ නෑ මම. අපි ගහලා බලමු මේක ඩිස්ප්ලේ එකක්වත් එනවද අඩුම තරමේ කියලා. ඉතින් මම මේකට 12 වෝල්ට් දෙන්නම්. 12 වෝල්ට් දීලා බලමු ඩිස්ප්ලේ එක එනවද කියලා. ඉතින් මම කරන්ට් එකට ප්ලග් කරගන්නම් මේක. ඉතින් ඔයගොල්ලන්ට පේනවද ඩිස්ප්ලේ එකක්වත් එන්නේ නැහැ. ඩිස්ප්ලේ එක වෙනුවට දුමක් නම් එනවා. මේ හරියෙන් පේනවද දන්නේ නැහැ ඔයගොල්ලන්ට. IC එක ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් IC එක ඩැමේජ් වෙච්ච හින්දා තමයි දුම එන්නේ. හරි අපි මේක රිපෙයාර් කරන්න බලමු. සමහරක් වෙලාවට මේක රිපෙයාර් කරගන්නත් පුළුවන් වෙයි. සමහරක් වෙලාවට බැරි වෙයි. මොකද මේක හොඳටම ගිය හින්දා සමහරට මේවා ඩැමේජ් වෙලා තිබුණොත් මේක ඔන්න එන්නේ නැහැ. හරි අපි ඉස්සෙල්ලා මේකේ රිබන් ටික පරිස්සමට ගලව ගනිමු. ඉතින් මේවා කඩා ගන්න එපා. මේවා කැඩුනොත් හදන්න බෑ ආයි. ගලවන්න දන්නේ නැත්නම් මේවා බලලා කරන්න යන්නත් එපා. ගලවන්න හොඳට දැනගෙන බොහොම පරිස්සමෙන් ගලව ගන්න ඕනි. ඊට පස්සේ මේක පිටිපස්සේ යන ටිකක් තියෙනවා. අපි ඒ ටික පන්න ගනිමු. ඉතින් මේ වගේ සාමාන්‍ය සවුන්ඩ් IC වැඩි හරියක් යන්නේ ස්පීකර් වයර් ෂෝට් වුණාම. ඊට පස්සේ සමහරක් කට්ටිය මේවට අමුණනවා තියෙන ස්පීකර් ඔක්කොම ටික. සාමාන්‍යයෙන් මේවට එහෙම අමුණන්න බෑ. උපරිම අඟල් 6ක 7ක නැත්නම් අඟල් 10ක වගේ ස්පීකර් එකක් තමයි මේ කාර් සෙට් එකට සෙට් වෙන්නේ. කියන්නේ ස්පීකර් 4ක් පුළුවන් අපිට අමුණ ගන්න අඟල් 10. ඉතින් මේකේ ස්පීකර් අවුට් 4ක් එනවා. ඒ 4ට අඟල් 10න් 4ක් අමුණ ගත්තොත් හොඳට සවුන්ඩ් එකක් තියෙනවා. ක්වොලිටියට සින්දුවක් අහන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ කට්ටිය ක්වොලිටියට සින්දුවක් අහන්න දන්නේ නැහැ. මේකෙන් ෆ්ලෑෂ් බෑක් ගහන්න තමයි හදන්නේ. ඒක නිසා තමයි මේවා පිච්චෙන්නේ. හරි ඊට පස්සේ ඉතින් මේ වගේ බෝඩ් එකක් තමයි පෙන්වන්නේ. PCB එක කහ පාටයි. උඩ ලස්සනට ගහලා තියෙනවා ඒගොල්ලෝ ඒක. ඊට පස්සේ මේකේ IC එක තමයි මේක. ඔයගොල්ලන්ට දකින්න ඇති දුම පාරකුත් දැම්මා. මැදෙන් පුරලා ගිහිල්ලා තියෙන ෂෝට් වෙලා. ඊට පස්සේ මේ කැපසිටරෙත් ඉදිමිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ඊට පස්සේ අපි මේකේ පින් ටික කෙලින් කරගෙන මේ ඇද වෙච්ච පින් ටික කෙලින් කරලා පේන්නේ නැතුව ඇති ඔයගොල්ලන්ට. අපි මේකේ IC එක පරිස්සමෙන් ගලව ගනිමු. ඉතින් අපි මේකේ පින් ටික කපා ගනිමු. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මොකක් හරි අයිටම් එකක් කරගෙන මේකේ පින් ටික කපා ගන්න මේ විදිහට. මොකද එතකොට ලේසි මේක ගලවලා අයින් කරන්න. නැත්නම් අර පැත්තෙන් කඩලා මේව කරන්නත් පුළුවන්. ඉතින් කඩනවට වැඩිය කඩලා පින් අදිනකොට සමහරක් වෙලාවට පාත් ඩැමේජ් වෙලාත්
යන්න පුළුවන් නිසා මේක රත් කරලා ගලවමු මෙතන. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මේක ගලවන්න කලින් ඊයන් ටිකක් තියන් ඉන්න මේවට. එතකොට හරි ලේසි ගලව ගන්න මේක. මෙතන රත් වුණාට පස්සේ මේක නිකම්ම ගලව ගන්න පුළුවන්. ඉතින් පාත් ගැලවෙන්නෙත් නැතුව හොඳට ගලව ගන්න පුළුවන් හොඳ ක්‍රමයක් තමයි මේක. ඉතින් මං කාර් සෙට් වල වැඩි හරියක් මේ විදිහටම තමයි ගලවන්නේ. ඉතින් ඊයන් ටිකක් විතරයි මේකට යන්නේ. ඊයන් ටික වගේ නෙමෙයි පාත් එකක් ගැලවුණොත් ආයි හරි ගස්ස ගන්න අමාරු නිසා තමයි මේ විදිහට කරන්නේ. ඊට පස්සේ අපි ටියුසර් එකෙන් හයියෙන් අදින්නේ නැහැ. හිමින් තමයි මේ වැඩේ කරන්න ඕන. ඉතින් ඔය විදිහට තමයි මේක ගලව ගන්න තියෙන්නේ අපිට. ඔයගලන්ට පේනවා මෙතන කර කුට්ටම් වෙලා එක පින් එකක් ඉතිරි වෙලා තියෙනවා. ඉතින් ඒක ඇවිල්ලා මේක කරවිච්ච වෙලාවේ ගැලවිච්ච පින් එකක්. ඉතින් මේ හරිය ගැලවෙලා කර වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති. මුලින්ම IC එක ඩැමේජ් වෙලා තියෙනවා. අපි ඒකත් ගලව ගනිමු හිමීට. ඉතින් යාළුවනේ ඒක ගලව ගන්න ගොඩක් අමාරුයි. මොකද පින් එක ඇද වෙලා තියෙන නිසා. බලමු මෙහෙම කපලා අපිට ගන්න පුළුවන් වේද කියලා ඒක. හරි ඒක නැමිලා තිබ්බ හින්දා තමයි ගලව ගන්න බැරි වුනේ. මොකද මේකේ පොඩි නැම්මක් එනවා IC එකේ. ඒ කියන්නේ කම්පැනි එකම ගහලා එන. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේක ඊයන් ටික මෙතන තියෙන ඊයන් ටික අයින් කරගන්න. ඉතින් මේක කර වෙලා තිබ්බ හින්දා අපි බලන්න ඕන මෙතනට සවුන්ඩ් එකක් එනවද කියලා. සවුන්ඩ් එකක් එනවා වුණොත් වෝල්ටේජ් උත් ඔක්කොම හරියට ගන්නට එනවා වුණොත් තමයි මෙතනට අපි සවුන්ඩ් IC එකක් පාස්ස ගන්නේ. නැත්තම් සවුන්ඩ් IC එකක් පැස්සුවට වැඩක් නැහැ. මොකද මුකුත් එන්නේ නැත්තම් එකක් නෙමෙයි සවුන්ඩ් IC එකක් නෙමෙයි 10ක් පැස්සුවත් වැඩක් නැහැ මේකට.
අපි ඊට පස්සේ මේකේ යම් මේ විදිහේ සෝල්වික් එකක් පාවිච්චි කරලා අයින් කරගන්න ඕනි. මොකද මෙතනට අපිට අයිස් එක දාන්න ඕන නිසා. හරි ඊට පස්සේ අපිට අනිත් පැත්තෙමුත් පොඩ්ඩක් තියෙනවා. අපි අනිත් පැත්තෙමුත් අයින් කරගනිමු. ඉතින් මේකෙන් අයින් කරන්න බැරි කේස් එකක් වගේ තියෙනවා මට පේන්නේ. අපි බලමු ෂකර් එකෙන් පුළුවන් වේද කියලා වැඩේ කරගන්න. හරි ඊට පස්සේ මේක අපි ටිනර් පොඩ්ඩක් දාලා පොඩ්ඩක් සුද්ධ කරගනින් මේ හරි මේ රට දුම්මල් ටික යන්නත් එක්ක. ඒ ඔයගොල්ලන්ට පේනද මෙතන කළු පාට වෙලා තියෙනවා. ඒක ඇවිල්ලා මේ දුම්මල පාරන්නේ අයිස් එක පුපුරපු පාරට තමයි එහෙම වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අයිස් එක ගැලුවම චූටි කළු පාට ඉරක් වගේ තියෙනවා. ඉතින් ඒ අයිස් එක පිච්චෙච්ච තැන කර වුණාට පස්සේ බෝඩ් එකෙත් පොඩ්ඩක් කර වෙලා තියෙනවා. කර වෙලා කියන්නේ මේකේ සුදු පාට ප්ලේන් එක තමයි කර වෙලා තියෙන්නේ. ඉතින් අනිත් පැත්ත මේ විදිහට තමයි තියෙන්නේ. ඒක පාත්තයක්වත් ගැලවෙලා නැහැ. හරි දැන් අපි බලමු මේකට සප්ලයි දීලා ඩිස්ප්ලේ එක එනවද කියලා. ඉතින් ඒටත් කලින් මෙතන කැපසිටර් එකක් තියෙන එකත් මාරු කරගනිමු.
මේක ඇවිල්ලා 2200 වෝල්ට් 25 කැපසිටර් එකක්. එතනට 2225 වෝල්ටේජ් එකක් දාගනිමු. මේ ඉරි කෑලි වගේ තියෙන පැත්තට තමයි ඍණ පැත්ත දාන්න ඕන. මේ විදිහට. ඊට පස්සේ අපි මේක පාස්සා ගනිමු. හරි ඊට පස්සේ අපි මේකේ ඩිස්ප්ලේ එක පොඩ්ඩක් අමුණලා බලමු මේ ඩිස්ප්ලේ එක එනවද කියලා. ඩිස්ප්ලේ එක එනවා වුණොත් අපි ඊට පස්සේ චෙක් කරමු මේකේ සවුන්ඩ් එක මේ කියන්නේ සවුන්ඩ් මේ සිග්නල් එක මේ හරියට එනවද කියලා. ඒ ආවොත් තමයි අපි මේකට IC එක දාගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් අපිට මේකට IC එක දාගන්න වෙන්නේ නැහැ. මොකද මේක IC ඩැමේජ් වෙලා ඇති කියලා හිතන්න වෙනවා අපිට. ඉතින් මේ විදිහට ඇන දෙකක් දාගෙන මේ ෂෝට් වෙන නිසා අපි හරි ඊට පස්සේ අපි ඉස්සලා ගලවපු රිබන් ටික නැවතත් ගහගන්න සිද්ධ වෙනවා අපිට. හරි ඊට පස්සේ වයර් ටික ඔක්කොම අපි ගහගත්තා මේකට. ගහගත්තට පස්සේ අපි බලමු මේකේ වයර් ක්ලිප් එක හයි කරගෙන 12 වෝල්ට් දීලා ඩිස්ප්ලේ එක එනවද කියලා. ඩිස්ප්ලේ එක ආවොත් අපිට පුළුවන් මේකට IC එක දාලා බලන්න. ඊට පස්සේ මම මේ විදිහට මේකට 12 වෝල්ට් දෙනවා. ඍණ සප්ලයි එක ගැහුවා. ඊට පස්සේ ධන සප්ලයි එක ගහනවා මේ විදිහට. ඉතින් ඕගොල්ලන්ට පේන්න ඇති ඩිස්ප්ලේ එක ආවා දැන්. අපිට දැන් බලන්න පුළුවන් මේකේ අතන්ට සිග්නල් එකක් එනවද කියලා. අපි ඒකට වෙනම ඇම්පයක් පාවිච්චි කරන්න ඕනේ සිග්නල් එකක් එනවද කියලා බලන්න. හරි අපි මේක ගලවා ගනිමු දැන්.
ඉතින් මේ වගේ ඇම්ප් එකක් තියෙනවා 230ට ගහලා බලමු අපි මේකට සිග්නල් එකක් ඉන් කරන්න පුළුවන් වෙන්න තමයි මම හරි ගස්සලා තියෙන්නේ. ඉතින් මේ වැඩේටම තමයි මේක හරි ගස්සලා තියෙන්නේ. ස්පීකර් එකකුත් අපි මේකට හයි කරගනිමු. හරි ඊට පස්සේ අපිට මේකට අමුණ ගන්න ඕන RC ජැක් එකක් ගහ ගන්න වෙනවා මේකට. මොකද සිග්නල් එක දෙන්න ඕන වෙන නිසා. ඉතින් ඒකට මේ විදිහේ අයිටම් එකක් තමයි මම මේව කරගෙන තියෙන්නේ. මේ RC jack එකේ ground එක තමයි මේ සුදු පාට වයර් එක. ඊට පස්සේ මැද වයර් එක ඇවිල්ලා මේ කැපසිටර් එක එක පැත්තකට පාස් වෙලා තියෙන්නේ. ඉතින් අනිත් පැත්තෙන් තමයි අපිට මෙහෙම තියලා බලන්න වෙන්නේ. ඒතකොට කැපසිටර් එක දාලා තියෙන්නේ. හදිසියවත් මේ අපි තියෙන තැනක වෝල්ටේජ් එකක් තිබ්බොත් ගිහිල්ලා ඇම්ප් එක පිච්චෙන නිසා. එතකොට දැන් මෙහෙම තිබ්බම ඇම්ප් එක පිච්චෙන්නේ නැහැ. හරි දැන් අපිට පුළුවන් මේකේ ග්‍රවුන්ඩ් ලයින් එකට මේ සුදු පාට වයර් එක අමුණ ගන්න. අමුණ ගන්න කියන්නේ අපි මේ ගැට ගහගනිමු. ගැට ගහලා ඊට පස්සේ අපිට මේ අපේ ඇම්ප් එක කරන්ට් එකට ගහන ඇම්ප් එක කරන්ට් එකට ගහ ගන්න වෙනවා කොහොමත්. බලන්න ඇහෙනවා ඇති. ස්පීකර් එක වැඩ කරනවා එහෙම ඇති. හරි ඊට පස්සේ අපි බලමු මේකේ මොකද්ද කාර් සෙට් එක ඔන් කරලා කාර් සෙට් එකටත් සප්ලයි දීලා ඔන්න කාර් සෙට් එක ඔන් වුණා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. කාර් සෙට් එක ඔන් වුණා. 87.5 වැටලා තියෙනවා. අපි බලමු මේකට සවුන්ඩ් එකක් එනවද කියලා. ඔයාලට පේනවද මම මෙතන තියෙනකොට සවුන්ඩ් එක එනවා. ඒ කියන්නේ මම පෙන්නන්න ලං කරලා මේකේ කැපසිටර් ඒ කියන්නේ මේ IC එකේ සවුන්ඩ් ඉන්පුට් හතරක් තියෙනවා. ඒ සවුන්ඩ් ඉන්පුට් හතරට තමයි ඒගොල්ලෝ මේ කැපසිටර් දාලා තියෙන්නේ. අපි බලමු. ඒ හරිය තියලා
ඉතින් ওই විදිහට තමයි මේක බලන්න තියෙන්නේ. අපිට ඊට පස්සේ බලන්න පුළුවන් මේකේ වෝල්ටේජ් කීයක් එනවද කියලා මෙතනට. අපි ඒකත් බලමු. ඩිජිටල් මල්ටිමීටරය අරන් බලමු. ඩිජිටල් මල්ටිමීටර අපි දාගනිමු මේකේ වෝල්ටේජ් 20ට දාගෙන බලමු මේක කීයක් එනවද කියලා. ඉතින් මම එක ලයින් එක ග්‍රවුන්ඩ් එකට දාගන්නම්. අපි ඉස්සෙල්ලාම IC එකේ අන්තිම පේලිය බලන් ඉමු. ඉතින් කිසිම අවුලක් නැතුව මෙතනට ඔයගොල්ලෝ දකින්න 15 වෝල්ටේජ් දෙකක් එනවා ස්ටෑන්ඩ් බයි ලයින් එකයි. ඊට පස්සේ 12 වෝල්ට් 12 ලයින් එකයි. ඉතින් මල්ටිමීටරේ පෙන්නේ වෝල්ටේජ් 5ක් කියලා. ඉතින් මල්ටිමීටරේ පොඩ්ඩක් අවුල් නිසා තමයි එහෙම වෙන්නේ. හරි අපි මේකට ඔරිජිනල් IC එකක් දාගෙන බලමු. තිබ්බ IC එක බලමු මොකද්ද කියලා. ඉතින් ඔරිජිනල් IC එක දාන්න කලින් මම මේකේ අපේ ඇම්ප් එක ගලවගෙන කාර් සෙට් එකත් ගලව ගන්නම්. මොකද මේ දෙක මෙතනට වැඩක් නැහැ දැන්. ඊට පස්සේ බලමු මේකේ නම්බර් එක මොකද්ද කියලා. ඉතින් මං හිතන්නේ ඔයගොල්ලන්ට මේක පේනවා ඇති කියලා. මට නම් පේනවා. නම්බර් එක ඇවිල්ලා 7388 TDA 7388. ඉතින් IC එක දෙකටම දැන් චකල බාස් වෙලා තියෙන්නේ. හොඳයි IC එකක් අපි දාගනිමු අලුතෙන්. ඉතින් මේ විදිහට තමයි අලුත් IC එක එන්නේ. TDA 7388. හරි අපිට සිද්ධ වෙනවා ආයි මේකේ රිබන් අරව මේ ඔක්කොම ටික පන්න ගන්න. ඉතින් විශේෂයෙන් කියන්න ඕන මම මොකක් හරි කියලා දෙන වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කරද්දී ඔයගොල්ලෝ කවදාවත්ම වීඩියෝ එක යවන්න එපා. එතකොට හොඳ තැන් මිස් වෙන්න ඉඩ තියෙනවා. මං කියන්නේ මොනවාද කරන්නේ මොනවාද කියලා ගොඩක් දේවල් මිස් වෙච්ච ගමන් ඔයගොල්ලෝ ඒවා කරන්න යද්දී ඔයගොල්ලන්ට එක එක ප්‍රශ්න එන්න පුළුවන්. ඊට පස්සේ මට කෝල් අරන් අහන්න වෙනවා. ඉතින් ඒක වළක්වා ගන්න තමයි මම මේ කතාව කිව්වේ. පුළුවන් තරම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඩේටා පොඩ්ඩක් කැපුණා කියලා මුකුත් හිතන්න එපා. ඒ වගේ නෙමෙයි මේකේ හම්බ වෙන දැනුම ඔයගොල්ලන්ට. ඩේටා කාඩ් එක පස්සේ හරි දාගන්න පුළුවන්. ඒ වගේ නෙමෙයි වීඩියෝ එක මගක් භාගයක් බලලා මොකක් හරි කරන්න ගිහිල්ලා මොකක් හරි කෑල්ලක් පිච්චුනම ඒකෙන් වෙන පාඩුව ඊට වැඩිය වැඩි. ඒක නිසා පුළුවන් තරම් try එකක් දාලා වීඩියෝ එක යවන්න නැතුව බලන්න උත්සාහ කරන්න. හරි ඊට පස්සේ අපි මේකේ IC එක දාගනිමු. IC එක දාන්න කලින් අපි heat sink එකත් පොඩ්ඩක් ළඟට අරගෙන අපිට මේකට දාගන්න වෙනවා මොනවාද heat sink compound ටිකක්. heat sink compound පොඩ්ඩක් මම මෙතන ගා ගන්නම්.
මොකද මේකෙන් තමයි හොඳට රස්නේ උරලා ගන්නේ බෝඩ් එකට මේ ඇලුමිනියම් කැල්ලට හීට් සින්ක් එකට. ඉස්සෙල්ලාම IC එක අපි දාගනිමු මේකට. දාගෙන ඉවර වෙලා මේක මේ විදිහට දාලා මේ ගෑන ටික අපිට දාගන්න වෙනවා. මොකද අපි IC එක පෑස්සුවට පස්සේ ආයේ IC එක එහෙට මෙහෙට කරන්න බැරි වෙන නිසා අපි මේ ටික මේ විදිහට හයි කරගෙන පස්සේ අපි IC එක පාස්ස ගනිමු. මම එන දෙකක් දාගන්නම්. මේක ඉස්සර කෑල්ලේ තියෙනවා IC එකේ පොඩි යකඩ ප්ලේට් එකක් තියෙනවා බෝඩ් එකට හයි වෙන, කියන්නේ IC එකට හයි වෙන. ආයෙ පේනවා ඉතින් ඔයගොල්ලන්ට මේ IC එක පුපුරු පාරට IC එකේ තිබ්බ ඒව ඇතුළට නෙමෙයි එළියට අවිල්ලා තියෙනවා. ඊට පස්සේ IC එක මේ විදිහට තියලා මම ඒ කියන දෙක තද කරගන්නම්. ඊට පස්සේ අපි IC එක පාස්සමු. මේක හොඳට තද කරගන්න අනිවාර්යෙන් බාගෙට නම් තද කරගන්න එපා. මොකද මේකෙන් තමයි IC එක හීට් සින්ක් එකට හොඳට හයි වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් IC එක පාස්සන්න. ඉතින් මේක පාස්සද්දි කිසිම තැනක් ෂෝට් කරගන්න එපා ඔයගොල්ලෝ. ගොඩක් පරිස්සමෙන් පාස්සන්න. ඉතින් ගොඩක් වෙලා මේක තියන් ඉන්නත් එපා. ගොඩක් ඊයන් දාලා පාස්සන්නත් එපා. මොකද ඊයන් පල්ලෙහාට ගියොත් පින් එක දිගේ IC එක ෂෝට් වෙනවා. හරි ඊට පස්සේ මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි පොඩ්ඩක් මේක පොඩි ක්ලීන් එකක් දාගනිමු. ටිනර් පොඩ්ඩක් අරගෙන. අනිවාර්යෙන් පාස්සලේ වුණාට පස්සේ ටිනර් ටිකක් දාලා එතන පොඩ්ඩක් ක්ලීන් කරගන්න. මොකද පොඩි පොඩි ඊයම් බෝල තියෙන්න පුළුවන්. ඊයම් බෝල තිබ්බොත් ෂෝට් වෙන්න බලනවා. ඊට පස්සේ සනිකව මේකට පව දෙන්න යන්නත් එපා. මොකද ටිනර් හොඳට වේලුණාට පස්සේ තමයි අපිට පව දෙන්න වෙන්නේ. නැත්නම් ඒක ෂෝට් වෙන්න ඉඩ තියෙනවා.
හෙයා ඩයර් එකක් තියෙනවා නම් හෙයා ඩයර් එක පාවිච්චි කරලා මේක වේලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරි ඊට පස්සේ අපි බලමු මේකේ තවත් මොන හරි අඩුපාඩු තියෙනවද කියලා. ඉතින් දැන් නම් අඩුපාඩු මොකුත් නැති සීන් එකක් තියෙන්නේ. මං හිතන්නේ ආයේ කැපසිටර් එක මොකුත් ඉදිමිලා නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි දැන් මේක හවුසින් එකට හයි කරගනිමු. හවුසින් එකට හයි කරගෙන බලමු පවර් දීලා අපේ රිපෙයාර් එක සාර්ථකයිද කියලා. මේ බෝඩ් වල එන ඔක්කොම දාන්න එකක්වත් ගලවලා අයින් කරාට පස්සේ දාන්න නැතුව ඉන්න බෑ. සමහර කට්ටිය මේ දෙකක් විතරක් දාලා හයි කරලා දාලා තියෙනවා. එහෙම කරන්න එපා. මොකද මේවා ග්‍රවුන්ඩ් වෙන්න ඕනින් හින්දා තමයි එන හතරක් දාලා හයි කරලා තියෙන්නේ. හරි ඊට පස්සේ අපි මේකේ රිබන් ටික ගහගමු හිමීට. හරි ඊට පස්සේ ඉතිරි රිබන් ටිකත් ගහගනිමු. ඉතින් මේ ලොක් කරව මේව කඩා ගන්න එපා. මොකද ගොඩක් පරිස්සමින් ගලවද්දි මේ වීඩියෝ එක යවන්නත් එපා කියලා මං ඉල්ලනවා. යවුවොත් මේ ගලවන්න හයි කරන ඒවා ඔයගොල්ලන්ට මිස් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කඩා ගන්නවා අනිවාර්යෙන්. ඉතින් කියන්න ඕන සමහරක් කට්ටිය මේක බලන්න කලින් සමහරක් කට්ටිය මේ රිපෙයාර් කරන්න උත්සාහ කළා. ගොඩක් වෙලාවට කෑලි කඩා ගන්න අවස්ථා, එතකොට කෑලි පුච්ච ගන්න අවස්ථා ගොඩක් මට ඒගොල්ලොම කියනවා මෙහෙම වුණා, අපරාධේ ඔයාලට කෝල් එකක් දීලා කියන්න තිබුණා, මට අහන්න තිබ්බා කියලා. ඉතින් මොකක් හරි කරන්න කලින් දන්නේ නැත්නම් අහන්න. ඉතින් මම දන්න දෙයක් නම් අනිවාර්යෙන් මම කියලා දෙනවා. ඉතින් මේක තමයි මේකේ වයර් කෝඩ් එක. අපි බලමු මේකේ ස්පීකර් වයර් රෝස පාට දෙකක් තියෙනවා. ඊට පස්සේ අලු පාට දෙකක් තියෙනවා මේකේ. මේ වයර් ගොඩක් තියෙන මොනවද කියලා හිතා ගන්න බෑ. මොකද බලමු මේකේ ගහලා තියෙන පිටිපස්ස මේක මෙහෙම ගහුවම මෙහෙම තිබ්බම ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් මේ පිටිපස්සේ ගහලා තියෙන එකත් එක්ක. මෙතන තියෙනවා black white black කියලා ස්පීකර් රිනක්. ඊට පස්සේ white කියලා තියෙන front එක, front left speaker දන. ඊට පස්සේ 7යි 8යි අපි 7යි 8යි කියන්නේ ඇවිල්ලා මෙතන තියෙනවා 7යි 8යි මේ දෙක. එතකොට මේ දෙක වෙන්න ඕන මං හිතන්නේ.
ඊට පස්සේ මේ කපලා තියෙනවත් මේක green එකයි black එකයි green black කියන wire එකයි තනි green wire එකයි ඒකත් ස්පීකර් line එකක්. ඊට පස්සේ මේ දෙකත් ස්පීකර් line මේකත් ස්පීකර් line එකක් මේකත් ස්පීකර් line එකක්. ඊට පස්සේ අපි බලමු ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා මේ සෙට් එකම ස්පීකර් වයර් ස්පීකර් එක ගහලා තියෙනවා. ඉතින් මේ පැත්තේ තියෙනවා ස්පීකර් වයර් ටිකක්. හරි. ඒක පැත්තකින් තියාගෙන අපි බලමු මේක දම් පාට වයර් දෙක පොඩ්ඩක් සුද්ධ කරගනිමු. කල මම ක්ලිප් එක ගහ ගන්නම් වයර් ක්ලිප් එක මේකට මේ විදිහට වයර් ක්ලිප් එක ගහන්න කලින් මේකට එන දෙකක් දාන් ඉන්නම් මූණ හරි. ඊට පස්සේ අපිට මේකට වයර් ක්ලිප් එකක් අමුණ ගන්න පුළුවන් මේ විදිහට වයර් ක්ලිප් එක අමුණගෙන අපිට තියෙන්නේ මේකට ස්පීකර් එක්කයි පවර්යි දෙන්න තමයි තියෙන්නේ දැන්. ඊට පස්සේ ස්පීකර් එකක් මම මේ විදිහට ගන්නවා. මේකට ස්පීකර් එක අරගෙන මේ විදිහට තියන්නවා. පැත්තකින් තියලා අපි දම් පාට වයර් දෙක අමුණගමු ස්පීකර් වයර් එකට ඉස්සෙල්ලාම. ඊට පස්සේ අපි බලමු මේකට පවර් දීලා මොකද්ද වෙන්නේ කියලා. පවර් දෙද්දී පිටිපස්සේ වයර් මුකුත් ගෑවිලා තියෙන්න බෑ. ඒ වගේ ඇවිල්ලා තිබ්බත් ඒත් මේකේ IC එකේ යන්න බලනවා. හරි. ඊට පස්සේ මම මේක ඔන් කරගන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති ස්පීකර් එකෙන් සවුන්ඩ් එක එනවා. අපි බලමු. ඔන්න සවුන්ඩ් එක අඩු වුණා. අපේ රිපෙයාර් එක සාර්ථකයි. ඊට පස්සේ බලමු සවුන්ඩ් වැඩි කරගෙන. ඊට පස්සේ වෙනත් මොකක්ද දෙබුණා. අපි බලමු මේකට පෙන් එකක් ගහගෙන මොකද්ද වෙන්නේ කියලා. පෙන් වැඩ කරනවද කියලා බලමු. ඉතින් මේකේ ඔපන් එක නෙවෙයි එබෙන්නේ ඔකේ මට පේන්නේ. බලමු.
හරි ඉතින් මම මේක මේ විදිහට ඔප් කරගන්නම්. අපේ රිපෙයාර් එක 100%ක් සාර්ථකයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක් ගිහිල්ලා එන්නම්.